අපේ හාමුදුරුවනේ මොකක්ද මේ අලුත් ව්‍යාපාරයේ ජාතික මහසභාව? ජාතික මහසභාව කියලා ශ්‍රී ලංකා ජාතික මහසභාව නමින් අපි අලුත් එකමුතුවක් අපි ඇති කළා. විශේෂයෙන් මේ රටේ සමාජ සංවිධාන හැටියට සංවිධානය වෙච්ච අයත් ඒ වගේම විවිධ ශාස්ත්‍රවල සමාජ සුබ සාධනය කරන අයත් ඒ වගේම ආගමික ආයතන හා සංවිධානවල නියෝජිත වෙනුත් ඒකාබද්ධ කරගත්ත යම්කිසි සභාවක් ස්ථාපිත කරන්න අවශ්‍යයි කියලා අපි අතර සාකච්ඡාවක් බොහෝ කාලයක් මොකද්ද මොකද්ද අරමුණ මොකක් හරි අරමුණක් අරමුණ අපි ආයුතු තැන කියලා අරමුණ කරුණු ගණනාවකින් එකට සැදුම්ලත් එකක් තමයි රාජ්‍යයට බලපෑම් කරමින් ප්‍රජේ ප්‍රතිපත්ති නිවැරදි කරගැනීමේ දිශාව කරා ගමන් කිරීම දෙවනි කාරණය තමයි ප්‍රායෝගිකව අපි ක්‍රියාකාරකම් වල නිරත වීම. ඒ කියන්නේ ජාතික මහා සභාවට පුළුවන් යම්කිසි සමාජ හිතකාමී දැන් අපි හිතමු වස 22 ගොවි ප්‍රතිපත්තිය ගොවි ජනතාව ජාලගත කළා සංවිධානගත කළා ඒ පිළිබඳව වැඩපිළිවෙලක් අපට ක්‍රියාවට නැගීමේ හැකියාව තියෙනවා. ඔබ වහන්සේ මීට කලින් නියෝජනය කරපු සංවිධාන වලින් මේ කාරණාව ඉෂ්ට වුණේ නැද්ද? පියතුරු හෙටක් ජාතික සභාවේ තිබුණ යම්කිසි දේශපාලන උද්ඝෝෂණයක ස්වරූපය. ඒක හඳ මේකේ ඊට වඩා තැම්පත් ප්‍රතිපත්ති සභාවක් ඉදිරියට අපි සකස් කළා. ඒක හිටපු විද්වතුන්, ඒක හිටපු ක්‍රියාදරු විශාල ප්‍රමාණයක් මේකට එකතු වෙලා ඉන්නවා. ඒ වගේම විශේෂයෙන්ම අලුතෙනුත් යම් යම් කණ්ඩායම් වල එකමුතුවක් ඇති වෙලා තියෙනවා. කෙනෙක් කියන්න පුළුවන් මේ උත්සාහ කරන්නේ රතන හාමුදුරන්ගේ දේශපාලන ගමන හදාගන්න කියලා. හැම දෙයකම දේශපාලනයක් තියෙනවා. මගේ දේශපාලන ගමනක් තුන් හදන්න කියලා මුදු දෙන්නේ. රටේ මට ජනමතයක් තියෙනවා. ඕනම පක්ෂයක මට දේශපාලනය කරන්න පුළුවන්. බොහන්සලා ප්‍රතිපත්ති සම්පාදනයේදී ඒ අදාළ කරුණු කාරණා ඉදිරිපත් කරනවා නම් හොඳම අවස්ථාව ඇවිල්ලා තියෙන්නේ. අලුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් පිළිබඳව කතා බහට ලක් වෙනවා. අනිවාර්යයෙන්ම. මොනවද යෝජනා කරන්න යන්නේ? මොනවද වෙනස් විය යුත්තේ? මම හිතනවා දැනට ජනමත විචාරණයකට තුඩු දෙන විවස්ථා සංශෝධනයක් කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. ඉඩම් බලතල පොලිස් බලතල එතකොටසෙම ඉඩම් බලතල ගත්තොත් හැමදාම කියන්නේ උතුරේ දේශපාලන නැත උතුරේ පලාසභාවවල දේශපාලනඥයන්ට බලය දෙන්න කියලා නේ කියන්නේ. දැන් මධ්‍යම ආණ්ඩුවේ දේශපාලකයන්ටත් නෙවෙයි පලාසභාවලටත් නෙවෙයි ඉඩම් බලතල දෙනවා. රටේ ජාතික ඉඩම් ප්‍රතිපත්තිය කොමිෂන් සභාවක් තියෙනවා. අපේ හාමුදුරනේ ඉඩම් බලතල වගේම තමයි සෑහෙන කතා බහට ලක් වෙනවා පොලිස් බලතල ගැනත්. පළාත් සභා ඉල්ලන දෙයක්. දැන් පළාත් සභා සමහරු දෙන්න එපා කියලා කියනවා. මොකක්ද ඔබ වහන්සේලාගේ යෝජනාව? ඇයි අපි මේක යෝජනා කරලා තියෙනවා ප්‍රජා පොලිසියක් පළාත් සභාවලට නෙමෙයි ප්‍රාදේශීය සභාව දක්වා විමන්ත්‍රණය කරන්න කියලා. ඒ පහලට යන්නේ ආයුධ සන්නද්ධ පොලිසිය නෙමෙයි. දැන් හොරු වැල්ලීම වගේ සමාජයට අවශ්‍ය දේවල් නෑ. උදාහරණයකට ගත්තොත් හොරු ඉන්නවා. අපි මැදවචි හරි හොරෙක් පැනලා යනවා අනිත් පැත්තට වවුනියාට. එතකොට ඒක වෙනත් පොලිසියක් උනොත් මොකද ප්‍රශ්නේ? අපිට හොරා අල්ලගන්න බැරි අර පොලිසියෙන් අහන්න ඕන විශාල අර්බුදයකට අපි මුහුණ දෙනවා. දැන් මෙතෙන්දී අර්බුදය සම්පූර්ණයෙන් නිදහස් වෙනවා. ඒ කියන්නේ මධ්‍යම ආණ්ඩුව යටතේ පොලිස් බලතල තියෙනවා. හැබැයි ඒ තියෙන්නේ අර මද්ද්‍රව්‍ය වැටලීම එතනින් ගියාට පස්සේ මේ මොනවද හොරු වැලීම මංකොල්ල කෑම වැටලීම මිනිමැරි සම්බන්ධ පුජ්‍යලෝ අත්අඩංගුවටගෙන ඒ සියලුම සන්නද්ධ ක්‍රියාකාරකම් සහිත පොලිසිය බලතල සම්පූර්ණයෙන්ම පවතින්නේ මධ්‍යම ආණ්ඩුව යටතේ. අර ප්‍රජා පොලිසියේ කියන එකක් අපි ස්ථාපිත. මේක නිර්මාණාත්මක අදහසක්. අපේ හාමුදුරනේ ඔබ වහන්සේ දැන් ආණ්ඩුව නියෝජනය කරන්නෙත් නෑ මේ හඬට එහෙම තියදී ආණ්ඩුව එහුම් කන්දේ නෑ. මම හිතන්නේ ආණ්ඩුව නියෝජනය කරනවා. මම ආණ්ඩුවේ යුජිතේ ආණ්ඩුවේ සමාජිකයේ ඔබ වහන්සේ කිව්වා පාර්ලිමේන්තුව ස්වාධීන නෑ. මම ඇත්ත වශයෙන්ම මම ස්වාධීනත්වය ප්‍රකාශ කළේ මම කිව්වේ මම කරන ප්‍රකාශ සම්බන්ධයෙන් වගකියන්න ඕන මම. ඒ වගේම මම දැන් මන්ත්‍රීවරයෙක් හැටියට ඉන්නවා පාර්ලිමේන්තුවේ. ඒ ඉඳගෙන මට පුළුවන් මගේ අදහස කියන්න. ආණ්ඩුව තුල ඉඳගෙන ආණ්ඩුව විජ කොච්චර ඇමතිවරු ආණ්ඩුව විජනය කරනවද? රාජ්‍ය අමතිවරු ආණ්ඩුව විජනය කරනවා. අමතිවරු ආණ්ඩුව විජනය කරනවා. ඒ වගේ මම හිතනවා මේ විවේචනය මම කරන්නේ ආණ්ඩුව පෙරලන්න නෙවෙයි. මම හිතන්නේ මේ අවුරුතුනේ ආණ්ඩුව පෙරලන්න පුළුවන් කියලා මම කල්පනා කරන්නේ. පෙරලන්න විභවයකුත් නේ. ආණ්ඩුව නිවැරදි කර ගැනීමක් අපි කල යුත්තේ. ඒ සඳහා තමයි මගේ විවේචනය. අපි බලමු පූජ්‍ය අතුරලී රතන ස්වාමින් වහන්සේ ඇතුළු ශ්‍රී ලංකා ජාතික සභාවේ කණ්ඩායමට ආණ්ඩුව නිවැරදි කරගෙන ගමනක් යන්න පුළුවන් වේද කියලා.